සියලු දෙනාම පිළිගන්නවා. ඉතින් මේ වීඩියෝ එකට මේ වීඩියෝ එක ඔයාලට අරන් ආවේ AI වලින් thumbnail හදාගන්න පුළුවන් සුපිරිම ටූල් එකක් අරගෙන. ඉතින් අපි බලමු කොහොමද මේක කරන්න කියලා. අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. ඉතින් ඔයාලා මේකෙදි මුලින්ම කරන්න ඕන, ඔයාලා යන්න ඕන Google එකට. Google එකට ගිහිල්ලා ඔයාලා සර්ච් කරන්න ඕන Glif AI කියලා. Glif AI කියලා සර්ච් කරගත්තට පස්සේ උඩම එන ලින්ක් එකට ගියාට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ වෙබ්සයිට් එකට තමයි ඔයාලා යන්නේ. ඉතින් මේ වෙබ්සයිට් එකට ගියාට පස්සේ ඉතින් ඔයාලා මුලින්ම කරන්න ඕන සයින් ඉන් වෙන එක. ඉතින් ඔයාලගේ තියෙන Google account එකක් දීලා මෙන්න මෙතන මේ උඩ තියෙන සයින් ඉන් කියන බටන් එක ක්ලික් කරලා මේකට ඔයාලගේ Gmail එකකින් සයින් ඉන් වෙන එක තමයි කරන්න ඕන. ඉතින් ඔයාලා පේනවද මෙන්න මෙතන තියෙන සර්ච් බාර් එකක්. ඉතින් ඔයාලා මෙතන කරන්න ඕන මෙන්න මේ සර්ච් බාර් එකේ ගිහිල්ලා සර්ච් කරන්න ඕන thumbnail කියලා. ඉතින් thumbnail කියලා සර්ච් කරගන්න මෙන්න මේ විදිහට, මෙන්න මේ විදිහට සර්ච් කරාට පස්සේ ඉතින් මෙන්න මේ වගේ එකක් එයි. ඉතින් මෙන්න මේ විදිහට මේ YouTube thumbnail maker කියන එක උඩ කියන එක උඩ ඔයාලා මේ විදිහට ක්ලික් කරගන්න ඕන. ඉතින් ඊට පස්සේ මෙතන තියෙන පොම් කියලා ඉතින් අන්න ඒකේ තමයි අපි හදාගන්න thumbnail එකට අදාළ විස්තරය ටයිප් කරගන්නේ. ඉතින් මම පොඩ්ඩකට මේ වෙබ්සයිට් එකෙන් බැක් වෙලා මම යනවා ChatGPT එකට. ඉතින් ChatGPT එකෙන් අපි කරගන්නේ මේකට අවශ්‍ය ප්‍රොම්ප්ට් එක ලියා ගන්න එක. ඉතින් ඔයාලට මේකෙදි අවශ්‍ය ප්‍රොම්ප්ට් එකක් මං හදාගත්ත එකක් ඇති මං ඒක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඊට පස්සේ ඔයාලා කරගන්න ඕන ඒ ඩිස්ක්‍රිප්ෂන් එක මෙන්න මෙතෙන්ට අරන් ඇවිල්ලා මෙන්න මේ විදිහට මේක පේස්ට් කරගන්න එක. පේස්ට් කරගත්තට පස්සේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ තියෙනවා ටයිටල් කියලා එකක්. ඉතින් මෙන්න මේ ටයිටල් කියන එකට ඔයාලගේ YouTube video එකේ ටයිටල් එක තමයි මෙතෙන්ට දාන්න ඕන. ඉතින් මම මෙතනදී දැන් thumbnail එක ජෙනරේට් කරගන්න බලාපොරොත්තු වෙන YouTube video එකට අදාළ ටයිටල් එක මම මෙන්න මේ විදිහට මේකේ පේස්ට් කරලා මන්න මේ විදිහට මම මේක ChatGPT කියනවා මේක අපිට ලියලා දෙන්න කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඉතින් මෙන්න මේ විදිහට ChatGPT එක අපිට මේ විදිහට ප්‍රොම්ප්ට් එකක් ලියලා දෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා කරන්න තියෙන හරිම ලේසි මෙන්න මේක කොපි කරගෙන ඇවිල්ලා අර අතන අපි කලින් පෙන්නපු තැන මෙන්න මෙතන පේස්ට් කරගන්න එක ඔයාලා කරගන්න ඕන. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන run this clip කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් විනාඩියක් වගේ ඇතුළත කාලයේදී මෙන්න මේ විදිහට අපේ thumbnail එක මේක ජෙනරේට් කරලා දෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් සුපිරිම ඒ කියන්නේ හයි ක්ලාස් විදිහටම මේ thumbnail එක අපිට හදා ගන්න පුළුවන්. ඉතින් ආයි කියන්න වචන නෑ. ඉතින් සුපිරිම thumbnail එකක් තමයි මේක. ඉතින් ඔයාලට ඕන විදිහේ ඒ කියන්නේ ඔයාලගේ views වැඩි කරගන්න බලපාන දෙයක් තමයි මේ thumbnail එක කියන්නේ. ඉතින් ඒකට සුපිරිම විසඳුමක් තමයි මෙන්න මේ මං අද අරන් ආව ටූල් එක. ඉතින් වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් පාරකුත් දාගෙන යන්න. ඒ වගේම ලයික් කරන්න, කමෙන්ට් එකක් දාගෙන යන්න. අපි එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු.